අයබෝවන් සුබ දවසක්. පාට තුනේ බතික් සාරි වීඩියෝ එකක් දැම්මා. දාලා විනාඩි ගාණක් යනකොට ලස්සනම ලස්සන වටින සාරි කියලා දන්න ආදරණීය පාරිභෝගිකයෝ සාරි ටික ටක් ගාලා තමන් සතු කරගත්තා. ඉතින් තව දෙන්න වෙනවනේ. හරි, අලුතෙන්ම හදපු ලස්සනම පාට තුනේ රුපියල් 8500ක් විතර වෙළඳපොළ වටිනාකම තියෙන සාරි එකක් තමයි අපි ඔයගලන්ට මේ රුපියල් 5990ක් වගේ තොග මිලට දෙන්නේ. හරි, අලුත්ම අලුත් ඩිසයින්ස් ටිකක් තව බලමු. කලින් ගන්න බැරි වුණේ අය මෙතනින් බලලා ගන්න. මෙන්න තියෙනවා සාරි එක. අපි ටක් ගාලා අලුත් සාරි හදලා දෙන්නම්. මේ අලුතෙන්ම හදපු ලොට් එකක් තමයි තියෙන්නේ. ලස්සනයි නේ හෙඩ් පීස් එක මේ විදියට තමයි සාරි එක එන්නේ. මේ තියෙන්නේ බෝඩර් එකකුත් තියෙනවා මෙන්න මේ විදියට යන්න ලස්සන. ලස්සන පාට දෙකක්. බ්‍රික් කලර් එකයි, බ්ලැක් කලර් එකයි, වයිට් කලර් එකයි. ලස්සන බෝඩර් එකක් යටින් යනවා බලන්නකෝ. ඒ වගේම තමයි ජැකට් එකත් මේ විදියට පොඩි ඩිසයින් එකක් දාලා කරලා දිනවා. ප්ලේන් ජැකට් එකට ඇඳත් කමක් නැහැ. මේක තමයි සාරියේ බෝඩර් එක. ලස්සනට හොඳ ක්වොලිටි වොයිල් එකක්. සුපිරිම සුපිරි වොයිල් එකක් තමයි මේ තියෙන්නේ ඔයාට. ඒතර අපි මේක ඔයාට දෙනවා අංක එක හැටියට 5990යි. අංක දෙක. අංක දෙකේදී ඔයාට අපි දෙනවා මෙන්න මේ සාරිය. බලන්නකෝ මේක කොහොමද කියලා. මේකත් ලස්සන සාරි එකක්. ඔයා ආස කරන සාරි එකක්. ඔයා ආසාවෙන් අරන් තියෙන සාරි වර්ගයේ සාරි එකක් මේ තියෙන්නේ. ඉතින් මේ සාරි එකත් 5990යි. තොග මිල තමයි ඔයාට දෙන්නේ මේ සාරි වල. රුපියල් 8500ක් විතර වෙළඳ පොළ වටිනාකම තියෙන සාරි එකක්. මේක තමයි ෆ්ලීට්ස් වලට එන්නේ මේ. මේ ටික තමයි ෆ්ලීට්ස් වලට එන්නේ. බලන්න කොච්චර ලස්සනද කියලා. ඉතින් ඇවිල්ලා බලන්න නිතිජය සාරි එකට බතික් සාරි ගන්න. මෙන්න තියෙනවා ජැකට් එක. මෙන්න තියෙනවා ජැකට් එක. ආයෙ බලමු අංක තුනේදී තවත් අන්කොමන් ලස්සන සාරි එකක්. මේ සාරි එකත් අර සාරියෙමද? නෑ නේද? ඩිසයින් එක වෙනස්. මෙන්න බලන්නකො මේක. අංක තුන කොහොමද ලස්සන? ගවුමක් වුණත් ලස්සනට මහ ගන්න පුළුවන් අගේනේ. 45 උස තියෙනවා. හරි, මේ සාරි එකත් වොයිල්, කොටන් වොයිල් එක ලස්සන බතික් සාරියක් අලුතෙන් හදපු. අලුත්ම අලුත් ඒවා. කොහෙවත් නැති ඩිසයින්. බොහෝ තැන්වල ලොකු බතික් සේල් දානවා. අපිට පාරිභෝගිකයෝ කියනවා අපි මේ සේල් වලට ගියා. හැබැයි ඒවල පොඩි පොඩි ප්‍රශ්න තියෙනවා. ගාන අඩු කරාට වැඩක් නෑ, ප්‍රශ්න තියෙනවා නම් නේ. ඩයි වල ප්‍රශ්න, ෆැබ්‍රික් වල ප්‍රශ්න තියෙනවා නම් ගාන අඩු කරාට වැඩක් නෑ. මේ තියෙන්නේ අවුරුදු 18ක් ඔයාගේ විශ්වාසය දිනූ තැන. බතික් සාරි එකම තැනයි බතික් සාරි හදන්නේ. කොහෙන්වත් හැමතැනින්ම බතික් සාරි හද හද ගන්නෙ නෑ. මේ තියෙන්නේ බලන්න ලස්සන කොහොමද කියලා. ලස්සනයි නේ, අන්කොමන් නේ. හරි. හරියට නිකන් සැටින් සිල්ක් සාරි එක ඩිසයින් එකක් වගේ තමයි ඔයාට බතික් සාරිය හම්බ වෙන්නේ. ඇඳුමක් දාගන්න. ඇඳුමක් දාගන්න ටක් ගාලා. බල බල ඉන්න එපා. අංක පහ. අංක පහ බලන්නකෝ කොහොමද කියලා. මේ තියෙන්නේ ඉස්සෙල්ලා වීඩියෝ එකේ සාරි ටික වාෂ්ප වුණේ මේ වීඩියෝ, ඒ වීඩියෝ එක එච්චර හොඳ වටින සාරි කියලා දන්න අපේ ආදරණීය පාරිභෝගිකයෝ පිරිසක් ඉන්න නිසා. මං හිතන්නේ මේ වගේ එකකුත් ඒ වීඩියෝ එකේ පෙන්නුවා. කමක් නෑ, ඒක ගන්න බැරුව වෙච්ච එක නම් මේකෙන් අරගන්න. පාට චුට්ටක් වෙනස් නේ. චුට්ටක් වෙනස් පාට. හරි, මේ තියෙන ලස්සනයි ඒ සාරියත් හොඳේ. හරිම ලස්සනයි, හරිම වර්ක් එකක් දාලා ලස්සනට වෙඩින් එකකට අඳින්න පුළුවන් සාරි එකක්. ලස්සන පාට ටිකක් තියෙන්නේ මේ. මේකේ තියෙන ලයිට් පීච් කලර් එකකුයි බ්ලැක් එකයි ග්‍රීන් එකයි. මේ බලන්න. ගෙනල්ලා බලන්න. හොඳයි නම් අපිට කමෙන්ට් එකක් දාන්න අනිවාර්යයෙන්ම. අංක 6 පාට තුනේ වොයිල් බතික් එක. මේ බලන්නකො ලස්සන. තවත් එකක් මේ විදියට. ලස්සන ජැකට් එකක්. මේ තියෙන්නේ ජැකට් එක. ඩිසයිනර් ජැකට් එකක්. මේ විදියට ලස්සන බෝඩර් එකක්. ලස්සන පාටක්. මේක ෆ්ලීට් කරලා කැන්ඩියන් ඉන්දියන් දෙකම අඳින්න පුළුවන්. මෙන්න මේ විදියට තමයි සාරි එක එන්නේ. ඒතර ඔයාට මෙන්න මේක මේ විදියට ෆ්ලීට් කරාම ලස්සන බෝඩර් එකක් එනවා සාරියේ. කැන්ඩියන් එකත් ලස්සනයි, ඉන්දියන් එකත් ලස්සනයි. අංක 7. අංක 7 නැවතත් පාට යන්නේ නැති හොඳම බතික් එකෙන් නේද? ඩයි එක ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ඩයි එක ගැන සැලකිලිමත් උනේ නැත්තම් මේ බිස්නස් එක කරන්න අමාරු මේ බතික් බිස්නස් එක. මේ තියෙන්නේ. බලන්න මේකෙත් ලස්සන පාටවල් දෙකක්. ටක් ගාලා ඇනවුමක් දාගන්න. අපිට පළවෙනිදට අඳින්න ලස්සන බතික් සාරියක් ඕන වෙනවා අනිවාර්යයෙන්ම. තව කල් තියෙනවා පළවෙනිදට ජනවාරි. මේ තියෙන්නේ ලස්සන පාට දෙකක්. මස්ටඩ් යෙලෝ එකයි මැරුන් එකයි, නිකන් සම මේ පීච් වගේ කලර් එකක් තමයි යන්නේ. ලස්සනයි ඒ සාරිය. අපි තව එකක් බලමු 7 8. අංක 8 දී ඔයාට තවත් සුපිරි සාරියක් හම්බ වෙනවා මේ තියෙන්නේ. බලන්නකො ලස්සන සාරි එක. සැටින් සාරි පරාදයි අපේ බතික් සාරිය නේ. ඉතින් හොඳට හොඳම බතික් එකක් ඔයාට මේ විදියට ගන්න පුළුවන් වෙනවා. මේ තියෙන්නේ ෆ්ලීට්ස් ටික. මේ තියෙන්නේ ෆ්ලීට්ස් මේ ජැකට් එක නෑ මේ කොටස තමයි ජැකට් එක. මේ තියෙන්නේ ජැකට් එක. ජැකට් එක වෙනම ඇවිල්ලා තිනවා. ලස්සනම ලස්සන. සාරි එකක් ඔන්න තියෙනවා. අංක 9. අංක 9 දී අපි තව එකක් බලමුද? තව දෙකක් විතර ගන්න මට. අංක 9 දිත් මේ විදියටම බතික් සාරියක් හම්බ වෙනවා. මේ තියෙන්නේ තවත් ලස්සන එකක්. මේ බලන්න. අංක 9 කොහොමද කියලා මේ. සුපිරි බතික් සාරියක් මෙන්න. මේකේ ප්ලීට්ස් වලට එනකොට මෙන්න මේ ටික. ප්ලීට්ස් වලට එනකොට මෙන්න මේ ටික මේ විදියට කැන්ඩි අඳිනකොට ඒක පොටට එනවා. හරිද? බ්ලැක් කලර් ජැකට් එක මේ බලන්න කොච්චර ලස්සනද මේ හෙඩ් පීස් එකේ ලස්සන බලන්න. හරි අංක 10ට යමු. අංක 10 දී ඔයාට තවත් ඒ වගේම අන්කොමන් ලස්සන සාරි එකක් දෙන්න හදන්නේ. අංක 10ට මේ බලන්නකෝ. මේ විදියට මෙන්න තියෙනවා ලස්සන හෙඩ් පීස් එකක්. මේ තියෙන සාරි එක මේ විදියට තමයි එන්නේ. එතකොට වෙනස්ම විදියකට ලස්සන පෙනුමක් එක්ක අඳින්න ඔයාට සුපිරි සාරියක්. ජැකට් එකක් ඩිසයින් ජැකට් එකක් තියෙනවා. ඔයාට කැමති නම් ප්ලේන් ජැකට් එකක් අඳින්න. මේක තමයි ජැකට් එක. ඊට පස්සේ අංක 11. අංක 11 දී තවත් සාරි එකක් මේ විදියට. මේ තියෙන්නේ. මේ ජැකට් එක මේ පැත්තෙන් තමයි එන්නේ සාරි එක. ලස්සනයි ඒ පාටත් මේ. ගෙනල්ලා බලන්නකො එකපාරක් හරි. ඔයා දැන් ගොඩාක් සාරි අඳලා ඇතිනේ එක එක තැන් වලින් අරගෙන. අපෙනුත් එකක් ඇඳලා බලන්න මේ විදියට මේ. මෙන්න තියෙනවා සාරි එක. මෙන්න ජැකට් එක. ඊට පස්සේ අංක 12. අංක 12 දිත් පෙන්නන ඒ වගේම තව ලස්සන සාරි. එකින් එකට එකින් එකට වෙනස් සාරි මේ. අංක 12 මේ විදියට. මේ තියෙන්නේ. ඉතින් එහෙනම් YouTube එක subscribe කරගන්න. ඩෙලිවරි ගාස්තුව 350යි කිලෝ එකක් සඳහා වැඩි වෙන කිලෝ එකට රුපියල් 100යි. එතකොට ඔයාට WhatsApp එකක් දාලා තිරයේ දිස්වන අංකයට WhatsApp එකක් දාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකත් එක්ක හම්බ වෙමු.